නැවතත් ඔබ මුණ ගැසෙන IT අසන්ත YouTube channel එකකින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද network cable එක trim කරගන්නේ. කොහොමද කියලා තමයි අපි color code එක අනුව කොහොමද trim කරගන්නේ කියලා අපි අද කතා කරන්න යන්නේ. ඉතින් මෙතෙක් IT අසන්ත YouTube channel එක කට්ටිය subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරගන්න. එහෙනම් අපි බලමු මොනවද අපිට ඉස්සෙල්ලාම network cable එක trim කරද්දී අපිට අවශ්‍ය වෙන network cable එක. එතකොට අපිට අවශ්‍ය වෙන මේ දෙපැත්ත cable දෙක සම්බන්ධ කරගන්න RJ45 connector. ඊට පස්සේ මේ connectors එක සම්බන්ධ කරන්න අපිට අවශ්‍ය වෙන crimping tool එක. ඊට පස්සේ connector අපි දෙපැත්ත සම්බන්ධ කරාම පස්සේ අපිට test කරගන්න පුළුවන් අපිට තියෙනවා cable tester එකක්. මෙන්න මේ ටික තමයි අපිට අවශ්‍ය වන්නේ මුලින්ම cable එක trim කරගන්න. ඉතින් මෙතෙන්දී ඉස්සෙල්ලාම මම කතා කරනවා B code එක color code එක trim කරගන්න කොහොමද කියලා. ඊට පස්සේ මම A code එකේ color code එක මම කතා කරනවා. ගොඩක්ම අපි යන්නේ standard B code එකෙන්. ඊට පස්සේ අපි බලමු කොහොමද color code එක කොහොමද cable එක සුද්ධ කරගන්නේ කොහොමද අපි trim කරගන්නේ. අපි cable එක සුද්ධ කරගන්න පාවිච්චි මේ crimping tool එක මෙතන තියෙන අපිට cable එක සුද්ධ කරන්න අපිට blade එක cutter එක අපි ඒක use කරලා තමයි අපි crimp මේ සුද්ධ කරගන්නේ. මෙතන තමයි අපි crimp කරගන්න අපි use කරගන්නේ cable එක අපි RJ45 එකයි cable එකයි සම්බන්ධයෙන් crimp කරගන්න තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා 8 pin කියලා 8P කියන 8 pin pin 8 ඒ කියන්නේ අපි මේකේ network cable එක pin 8ක් කරනවා. එතකොට pin 6 තියෙනවා telephone cable වල pin 4 telephone cable වල pin 4 හරි දෙක අපිට වුණත් මේකෙන් අපිට trim කරන්න පුළුවන් telephone cables වලට. මේක තමයි අපි network cables වලට use කරන්නේ. මේක cat6 cable එක trim කරන හැටි තමයි අපි ඉගෙන ගන්න. මොකද cat7 එකේදී පොඩ්ඩක් වෙනස් වෙනවා මේ crimping tool එක. මොකද adapter එක මීටර ටිකක් විශාල වෙනවා. එහෙනම් බලමු කොහොමද network cable එක trim කරන්නේ. මුලින්ම අපි කරන්න ඕනේ cable එක සුද්ධ කරගන්න එක. අපි බලමු pure. එහෙනම් අපි මුලින්ම cable එක සුද්ධ කරගමු. cable එක අපි කොනක් අරගෙන සුද්ධ කරන ගමන් මම color code එක ගැන කතා කරන්න. ඊට පස්සේ අපි කතා කරන්නේ තමයි අපි cutter එක කියලා. අපි මේ cable එක සාමාන්‍යයෙන් ඇඟිලි පුරකට කිට්ටු වෙන්න පුරුක් දෙකකට වගේ කිට්ටු වෙන්න අපි ඉස්සරහට යවන අපි මේක ක්ලීන් කරගමු. ඒක සාමාන්‍ය තද කරන්නේ සාමාන්‍ය අපි ප්‍රෙස් කරලා අපි තද කරපුවා අපිට මේ විදිහට cable එක කැපිලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙහෙම සාමාන්‍ය අපේ මේ cable එක කව එක ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇවිල්ලා 4 pair කටි පේන ඇති මේ cable දෙක අමුණලා තියෙන්නේ. ඒතකොට ඊට පස්සේ මෙතන අපිට නූලක් තියෙනවා. මැද තියෙන මේ cable අතර මේ වෙන් වෙන්න රබර් කව එක. අතර මේ නූල අපිට පුළුවන් මේ නූල භාවිතා කරමින් අපි සුද්ධ කරගත් cable සුද්ධ අපි මේක හොඳට ස්ක්‍රූ එකේ තද කරලා අපිට මේ කව එක අවුට් කව එක ඉලා ගන්න පුළුවන්. මේක තියෙන cable අර වෙන pair එක වෙන මැද කව එක අපි අනිවාර්යෙන් crimp කරන්න කලින් මේ තියෙන මේ නූල අපි ඉවත් කපලා ඉවත් කරගන්න. මොකද ඒක මේකේ කෙන්ඩි ගෑවුනොත් එහෙනම් හරියට crimp වෙන්නේ නැහැ. ඒක මේ රබර් කව එක
ප්ලාස්ටික් කවර් එක අපි පොඩ්ඩක් ඇදලා ඉදිරියට ඇදලා ඒක කට් කරගමු. අතර මේ කට් කරගද්දී ඔයාලා දැනගන්න ඕනේ කේබල් එක මාන් පැත්ත නමන කේබල් එකට හානියක් වෙන්නේ නැති වෙන්න අපේ කේබල් වලට හානියක් වෙන්නේ නැති වෙන්න තමයි අපි මේක කට් කරන්නේ. ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ අපි B කෝඩ් එක ගැන තමයි කතා කරේ. B කෝඩ් එක කලර් කෝඩ් එක අපි කරද්දී අපිට එන්නේ white orange ඊට පස්සේ orange ඊට පස්සේ එනවා green එකේ white green ඊට පස්සේ එනවා blue white ඊට පස්සේ green brown white brown එහෙම තමයි B කෝඩ් එක කලර් කෝඩ් එක එන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ කේබල් එක අපි මේ පෑ එක දිග අරගන්න ඕනේ. අරගෙන ඉස්ලාම් කේබල් ටික ඔක්කොම දිග අරගන්න arrange කරගන්න කලින් එමෙිට මේ ටික කරන්න මොකද කේබල් එක ඩැමේජ් වෙන්න නැති වෙන්න කේබල් ටික arrange කරගන්න. දැන් මේ විදිහට කේබල් ටික අපි කේබල් ටික ඔක්කොම දිග අරගත්තා. ඊට පස්සේ මම මේ කේබල් ටික arrange කරලා ඉස්සෙල්ලා මේ දැන් කේබල් එක මේක අපි ස්ට්‍රේට් කරගන්න මේ එමීට අත් දෙකේ ඇඟිලි දෙකක් අල්ලගෙන මේ විදිහට කෙලින් අදින්න. එතකොට මේ කේබල් එක අර දඟලේ වගේ තියෙන එක නැති වෙනවා. වෙන මොනක්වත් වායකට ටික ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් තියෙනවා නම් ඒක අපිට යූස් කරගන්න පුළුවන්. මේ විදිහට කියලා තද කරන්නේ නැතුව සාමාන්‍යයට මේ විදිහට අදින්න. එතකොට ගානට මේ කේබල් එක ස්ට්‍රේට් වෙලා එනවා. එතකොට අපි කේබල් එක ඒ විදිහට ස්ට්‍රේට් කරගෙන ඒ කියන්නේ අපිට නැත්නම් ක්‍රිම්ප් කරද්දී හරියට කේබල් එක ක්‍රිම්ප් කරගන්න බෑ. මම ඉස්සෙල්ලා මේ කේබල් ටික arrange කරගෙන කලින් මේ ටික දිග අරගෙන මේ ආකාරයෙන් ඒකට දැන් දකින්න ඇති කලර් කෝඩ් එක මොකක්ද කියලා B එකේ කලර් කෝඩ් එක මම දැන් මෙතන ඩිස්ප්ලේ කරන්න මම කරනවා. දැන් මම ඉස්සෙල්ලාම ගන්නේ මේක තමයි අපේ RJ45 කනෙක්ටර් එක. මේ කනෙක්ටර් එකේ උඩ පැත්ත මේ තියෙන ක්ලිප් එක මේ තමයි යට පැත්ත. එතකොට මේ කනෙක්ටරේ අපි ක්ලිප් එක තියෙන පැත්ත අනිත් පැත්තට හැරෙව්වොත් එහෙම අපිට එන්නේ කේබල් එක යටපැත්ත වමේ ඉඳන්. ඒතර මම වමේ ඉඳන් තමයි ක්‍රිම් කරන්න යන්නේ. කලර් කෝඩ් එක කට්ටිය දකුණු ඒ කියන්නේ අනිත් පැත්ත කියන්නේ ක්ලිප් එක උඩ පැත්තට හරවලා ක්‍රිම් කරනවා නම් මේ කේබල් එක අනිත් පැත්තට arrange වෙන්න ඕනේ. පාට කලර්ස් ටික. මොකද ඒකෙන් ලේසිම ක්‍රමය තමයි ඔය කට්ටිය හැම වෙලේම ක්‍රිම් කරද්දී මේ යටපැත්ත උඩ පැත්තට ගන්න අතේ. ඒතර වම් පැත්තේ ඉඳන් තමයි අපිට ක්‍රිම් කරගන්න පුළුවන්. වම් පැත්තෙන් අපි ඉස්සෙල්ලාම arrange කරගන්න ඕන කලර් කෝඩ් එක මොකද්ද? white orange එක ඊට පස්සේ orange ඊට පස්සේ green color එක ඊට පස්සේ දැන් මෙතන green එක තියෙනවා green white green එක ගත්තම green එක මට පස්සේ අවශ්‍ය වෙන්නේ ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ blue එක blue color එක ගත්තා දැන් white orange orange white green blue ඊට පස්සේ අවශ්‍ය වෙන්නේ white blue මේ කටි මේ කලර් කෝඩ් එක හැම වෙලෙම තියෙන white blue එකේ පොඩි ඉරක් ගිහිල්ලා තියෙනවා white orange එකේ පොඩි orange line එකක් ගිහිල්ලා තියෙනවා white green එකේ පොඩි line එකක් ගිහිල්ලා තියෙනවා ඊට පස්සේ තමයි green එක ගන්න ඊට පස්සේ white brown දවකට පේනවා ඇති මෙන්න මේ කලර් කෝඩ් එක මම orange white white green blue white blue green white brown මේ තමයි කලර් එක ඊට පස්සේ මම මේක ක්‍රිම් කරා ගන්න අපිට අවශ්‍ය ප්‍රමාණයට මම මෙතනින් කට් කරනවා හරි ස්ට්‍රේට් කියලා කට් කරා ගන්න ඒක තමන්
ගේ අතේ හුරුවට කට් කරා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් එහෙම අමාරු අපේ ඇඟිලි මේ ඇඟිල්ලේ තරමට තියලා මේ කරපුවාම ගානට ඒ ස්ට්‍රෙච් එක මේ අපිට අවශ්‍ය ප්‍රමාණය වෙනවා ඇතුළේ. ඊට පස්සේ තමයි අපි මේ ක්ලිප් එක අපි දැන් මේ RJ45 එකට අපි මේ කේබල් ටික මේ විදිහට අතුල් කරනවා. දැන් මේකට අතුල් කරපුවම පේනවා අපිට මේ පැත්තේ කලර්ස් ටික අතුල් වෙලා තියෙනවා. වම් පැත්තේ ඉඳන් ඒ නිව් එකේ white orange white green blue white blue green white brown ඔකට මේ කේබල් එක හරියට ක්‍රිම්ප් වුණාම මේක හරි තද වුණාම ඔකට මෙතන ඉස්සරහ ස්ට්‍රේට් මේ මෙතනට අපිට බලා ගන්න වෙනවා. අර කේබල් වල මෙතන කොනේ වැදලා තියෙනවා. දැන් හරිය ගානට කපා ගත්තාම මේ කව එකත් අපිට මේකේ ඇතුළට දාන්න පුළුවන්. ෆැක්ටරි කේබල් එක ක්‍රිම්ප් කරනවා වගේ කව එකත් අපිට ඇතුළටම යනවා. ඒතකොට කේබල් එක අර ඇදෙන ගතිය නැති වෙනවා. දැන් මේක අපි දැන් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ කේබල් ටික කලර්ස් එක හරිනම් මෙතන ඉස්සරහට මෙහෙත් වෙන්න කේබල් ටික සීට් වෙලා තියෙනවා නම් අපි ක්‍රිම්පින් ටූල් එකට මේක ඇතුළත් කරලා මෙහෙම අපිට ක්‍රිම්පින් ටූල් එක ප්‍රෙස් කරන්න තියෙන්නේ. දෙසරක් තුන්සරක් ප්‍රෙස් කරපුවාම ඇති. දැන් මේ කේබල් ටික ක්‍රිම්ප් වෙලා තියෙන්නේ. පේන ඇති ක්‍රිම්ප් වෙලා තියෙන්නේ. දැන් අපි අනිත් පැත්තත් ඒ විදිහටම සුද්ධ කරන් ක්‍රිම්ප් කරා ගමු. දැන්ලා අපි ටෙස්ට් කරමු. කේබල් එකේ කලර් ටික හරියටම ආවලා තියෙනවා. කේබල් එක කොහොමද ටෙස්ට් කරද්දී කොහොමද අපිට රිසල්ට් එක එන්නේ. දැන් අපි කේබල් දෙකම ක්‍රිම්ප් කරලා ඉවරයි. ඊට පස්සේ අපි කේබල් ටෙස්ට් එක අපි කොහොමද යූස් කරන්නේ? අපි කේබල් ටෙස්ට් එකේ තියෙන කොටස් දෙකක්. මේක කොටසක් මම ඇතුල් කරනවා. මේක ක්ලික් කරනවා. ඊළඟ කොටස මම ටෙස්ට් එකකට ඇතුල් කරනවා. මේ ටෙස්ට් එකේ තියෙන අපිට මේක අතර කේබල් ට්‍රේස් එකක් එක්කම එන එක. මේක තියෙන මේන් කියලා. මම මේන් කින් තන මේක කරලා ඊට පස්සේ මම මෙතන තියෙන පෙයා කියලා මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ තියෙන වයර් ටයිප් එක. ඊට පස්සේ මම මෙතනින් පෙයා එක දෙනවා. ඊට පස්සේ ඔකට පේන ඇති ටෙස්ටිං කියලා රිමෝට් ෆවුන්ඩ් ඔකට පේන ඇති මේ හැම එකම 1 2 3 4 5 6 8 මේ හැම එකම ලින්ක් වෙලා තියෙනවා. අරත් මොකක්ද ටෙස්ටිං එක ලයින් එක කේබල් එකක් අපි වැරදියට ක්‍රිප් කරලා තියෙනවා නම් මෙතනින් කොස් මාක් එක දෙනවා. ඉතින් මේ විදිහට අපි කේබල් එක ක්‍රිප් කරන්න කියලා B කෝඩ් එක ඊළඟට මම කියලා දෙන්නම් කොහොමද ක්‍රොස් කේබල් එකක් ක්‍රිප් ක්‍රොස් කේබල් එකක් අපි භාවිත කරන එක අපි B සහ A කියන කෝඩ් එක අපිට කම්පියුටර් දෙකක් අපිට එකවර ඒ කියන්නේ ස්විච් එකක් නැතුව අපිට කෙලින්ම නෙට්වර්ක් කාඩ් එක නෙට්වර්ක් කාඩ් එකට ප්ලග් කරා ගන්න පුළුවන්. අපිට හදිස්සියේ ෆයිල් එකක් එහෙම ට්‍රාන්ස්ෆර් කරා ගන්න අපිට හાર્ඩ් ඩිස්ක් එකක් එක්ස්ටර්නල් හાર્ඩ් ඩිස්ක් එකක් හරි ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් නැත්තම් අපිට නෙට්වර්ක් කේබල් එකක් තියෙනවා නම් අපිට ඉක්මනින් ට්‍රාන්ස්ෆර් කරා ගන්න පුළුවන් ඒ කම්පියුටර් දෙක අතර. ඒකට අපි කියනවා ක්‍රොස් කේබල් එකක් ක්‍රිම් කරනවා කියලා. එක පැත්තක් B කෝඩ් එක අනිත් පැත්ත A කෝඩ්. අපි බලමු ක්‍රොස් කේබල් එක ක්‍රිම් කරා ගන්න. එහෙනම් අපි ඊළඟ බලමු කොහොමද ක්‍රොස් කේබල් එක ක්‍රිම් කරන්නේ.
අපි cross cable එකේදීත් අපි මුලින්ම cable එක අපි සුද්ධ කරා ගන්න ඕන. කටේ දකින්න ඇති cross cable එකේ color code එක කොහොමද කියලා මෙතෙන්දි වෙනස් වෙන්නේ. අපි දැන් අර A සහ B කියලා අපි code දෙකක් තියෙන එකේ orange එක සහ green කියන cable වල තමයි වෙනස දෙන. අනිත් cable ඒ විදිහටම තියෙනවා. ඒ දෙක අපි cable එක arrange කරන තැන තමයි වෙනස් වෙන්නේ. අනිත් ඒ විදිහටම තියෙනවා. මේ වගේ ඉස්සෙල්ලා වගේ මුලින්ම අපි කේබල් ටික පෙයාර් ටික දිගට ගන්න ඕනේ පෙයාර් හතරම. ඊට අපේ ඇඟිලි දෙකකින් සාමාන්‍යව නැත්තම් ෆ්ලැට් ස්ක්‍රූ මොහොත ස්ක්‍රූ ඩ්‍රයිවර් රවුන්ඩ් හද කරන්නේ නැත්නම් මේ විදිහට හරියට මේව කරා ගන්න. මෙතෙන්දී අපිට කලර් කෝඩ් එක ඇවිල්ලා ඉන්නේ මුලින්ම එන්නේ white green ඊට පස්සේ green ඊට පස්සේ එන්නේ white orange එක එන්නේ තුන්වෙනි කේබල් එකට එන්නේ white orange එක. ඊට පස්සේ blue cable එක ඊට පස්සේ white blue ඊට පස්සේ orange white brown brown එතකොට මේ කලර්ස් වලින් අපිට B code එකේ සහ A code එක වෙනස් වෙන්නේ මෙතන මේ green එක orange කියන cable arrange කරන එක තමයි වෙනස් වෙන්නේ. අනිත් cable ටික ඒ තින් තැන් වලම තමයි arrange වෙන්නේ. අර ඉද පිළිවෙලට අපි මේක එකට කොහොම trim කරන විදිහට සකස් කරලා ඊට පස්සේ අපි වැඩ් ටික මොකද මේ විදිහට අපි තිබ්බත් එහෙම අපිට මේ clip එක අස්සට ගියපන් පස්සේ මේ ඉතුරු cable ටික එළියෙන් තියෙන්නේ. ඒකෙන්ද අපි අපේ ඒක උකටට ඒක මුලින් දෙක තුනක් කරද්දී උකටට ගාන්ට එක ඇඩ්ජස්ට් කරා ගන්න පුළුවන් කොයි හරියෙන්ද කට් කරා ගන්න ඕනි කියලා. සාමාන්‍යයෙන් මම මේ ඇඟිල්ලට මෙහෙම තියලා තිබ්බහම මේ ඇඟිල්ලේ අවසාන වෙන තැන තමයි මම කට් කරා ගන්න. එතකොට මේ උදාහරණ බැලුවොත් මේ ක්ලිප් එක ගාන්ට ඇතුළට යනවා. එතකොට මේ කව එකත් අස්සට යනවා. හරියට ස්ට්‍රේට් මේක කපා ගන්න. අපි මේ විදිහට කේබල් ටික කට් කරගත්තා. මේකෙත් අපේ තියෙන වම් පැත්තේ ඉඳන් එතකොට අපි ක්ලිප් එක තියෙන පැත්ත අපේ අතේ යට පැත්තට කියන්නේ යට පැත්ත අපි උඩ පැත්තට එනවා. ඒක අපි මේ විදිහට එමිඩ මේක අතට තල්ලු කරලා කාව එකත් එක්ක අපිට ඊට මෙතන සීඩ් වෙලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. කේබල් ටික හරියට ඇවිල්ලා තියෙනවා. අපි එහෙම නැත්නම් අපි තාටිය මේක හොඳට පුෂ් කරන්න. එතකොට කේබල් ටික යනවා. ඊට පස්සේ මේකේ arrange වෙලා තියෙනවා. දැන් පේන ඇති green white green green orange white orange blue white blue orange white brown brown අර විදිහටම අපි මේක ක්‍රීම් කරනවා. ක්‍රීම් tool එකට දාලා මේ විදිහට පද ගන්න තියෙනවා. දැන් අපි මේ කේබල් එක දෙපැත්ත ක්‍රීම් කරලා මේ අපි ක්‍රීම් කරේ cross cable එක A සහ B. මේක අපි කෙලින්ම කම්පියුටර් දෙපැත්තේ network card එක දෙපැත්තට මේවා කරලා අපිට පුළුවන් ෆයිල් ට්‍රාන්ස්ෆර් කරගන්න ලේසියෙන්ම. අපිට hard disk එකක් flash pen එකක් pen drive මොනක් නැත්නම් අපිට ලේසියෙන්ම අපිට උගම මේ cross cable එක through අපිට data transfer කරලා එතකොට අපි ටිකක් වේගවත්ව data transfer වෙන එකත් සිදු වෙනවා. මොකද අපි දැන්
hard disk එකෙන් අරන් ආයෙ මේකට copy කරා මේක අපිට කෙලින්ම direct අපිට copy කරා ගන්න පුළුවන්. එහෙනම් ඔකට අද කොහොමද කේබල් එක trim කරගන්නේ? ඒ trim කරන්න අවශ්‍ය වෙන්නේ මොනවද? ඊට පස්සේ කොහොමද trim කරන්නේ කියලා අද ඔය කට්ටිය lesson එකෙන් දැනගත්තා. ඉතින් මෙතෙක් IT Asanta YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. අලුත් වීඩියෝ එකකින් අපි නැවත මුණ ගැසෙමු.